අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය මහර බන්ධනාගාර ගැටුමෙන් මියගිය සංඛ්‍යාව තවදුරටත් ඉහළට තුවාල ලැබූ සංඛ්‍යාව 70 ඉක්මවයි රැඳවියන්ගේ ජාතීන් බන්ධනාගාරය අසල සහ රෝහල අසල නොසන්සුන් වෙයි සිද්ධිය ගැන විමර්ශනයට පංච පුද්ගල කමිටුවක් महर गटुम गन विधिमत् सह विशेष परीक्षण अवश्य विपक्षे रजे निल्लाय गटुम पिटुपस अदिसिहस्तय विषय भार अमात्यवरियगिन प्रकाशय डिसेंबर देवनदा सवस श्रीलंकावे नगनहिर वेरलट एतुलुवन सुली कुनाटुवक गन अनतुरु हेंगवीमक इदिरि पैकिहिपेतुल प्रदेश रसकट तद सुलन सह महावेसी इतिहासे प्रथम वरट कैबिनेट मंडल रस्वीम वीडियो ताक्षणेन सुदर्शनी प्रणांदु पुल्लेट नव अमात्यांश्या कोविड हा बोवन रोग पालनेय प्राथमिक सौख्य सेवा प्रवर्धने प्रधानाई गतो पै विसी हतर तुल कोविड मरण हतक समस्त मरण संख्याव 116 दक्वा इहलट अक्करेपत्तु पोलिस बल प्रदेशे दैडी सौख्यारक्षित कलापयक बवट नाम कराई सामान्य पेल विभागेय पवत्वन्नेद नैद्द तीरणय तव दिन देखकिन देशीय पुवत्वेतय प्रथमेन अवधानय प्राथमिक सौख्य सेवा वसंगत रोग हा कोविड रोग पालन कटयुतु राज्य अमात्यवरिय लेस सुदर्शनी प्रणांदुपुल्ले महात्मिय अद पसरुवे जनाधिपति गोटाबे राजपक्ष महता इदिरिये दीवरुम दुन्ना बंधनागार प्रतिसंस्करण हा सिरकरवन पुनरुत्थापन राज्य अमात्य धुरे होबवन वैद्य सुदर्शनी प्रणांतपुल्ले महात्म्य अद प्राथमिक सौख्य सेवा वसंगत रोग हा कोविड रोग पालन कटयुतु राज्य अमात्यवरिय लेस जनाधिपति गोटाबे राजपक्ष महता इदिरिये दीवरुम दुन्ना ए जनाधिपति कार्यालय दी प्राथमिक सौख्य सेवा इहलम प्रमितियकट अणुव प्रवर्तने कोट पावत्वागेन याम मेन्म कोविड 19 रोग व्याप्तियत् समग सियलु वसंगत रोग ऐतिवीमे इडकड कल्तिया हंदुनागेन एवा पालने करनु पिनिस प्रतिपत्तिमय सह प्रायोगिक यांत्रणयक् सकस् किरीम मेम नव राज्य अमात्य धुरय निर्माणय किरीमे मूलिक अरमुणय कोविड 19 वैरस आसादने वो नवरोगीन 178 दिनकु अदरात्रि 8 पमन वन विट वार्ता वीमत् समग मिनुवन गुड हा पैलियगुड कोविड पकुरे समस्त आसादितीन संख्याव 26 सीमाव इक्मवा गिया म्यातर कोविड 19 वैरस आसादने वी मिरट सिदुवु तवत मरण हतक ई दिन वार्ता वीमत् समग मिरट समस्त कोविड मरण संख्याव 116 दक्वा इहल गोस ऐति बवै राज्य प्रवृत्ति डिपार्टमेंटुव निवेदनय कले कोविड 19 वायरस से आसादने वी मेरठ स्थित उत्तावत मरण हताक पिलिबंदव ये रात्रि दी वार्ता उना अंबगामु सौख्य वैद्य निलधारी बल प्रदेशीय कोविड 19 वायरस से आसादने उ आसाद दिन सिउदने को पिलिबंदव तहुरु वी तिबनवा दंबुल्ल आर्थिक मध्यस्थानेट एलवलु तोकर रगेन गिय एप्पावल प्रदेशीय पुद्गलयकुद कोविड आसाद्येकु लेस हंदुनागेन तिबेनवा ए अणुव ओहुगे आश्रितीन लेस हंदुनागत पौल 20कट अयात् पुद्गलयिन निरोधानय सदा योमु किरीमटै सौख्य अंश कटियुतु कर ऐत्ते पसर नमरुकुल प्रदेशीय पुद्गलयिन 11 देनकु कोविड आसाद्येन लेस पसुगियदा हंदुनागत्ता ए अणुव ओवुन्गे आश्रितीन लेस हंदुनागत एक पुद्गलयकुद अद कोविड वैरस आसाद्येकु लेस हंदुनागत बवै सौख्य अंश प्रकाश कले रत्नपुर नगर सीमावे तवत्पुदिनकुद कोविड आसादिनेंदुरागन दिमेनवा ओन सीलु दिना दिवरुम पिटिय एंगुलुम कर्मांत चालावक पसुगेदा वार्ता उ कोविड आसादिनगे आश्रितिन पवाय सौख्य अंश प्रकाश कले एलिस वार्ता उ आसादिन बटुकेतर महावेल समन पेदसहा गोडिगमु यान प्रदेश वल पदिंच करवान ए हेतुवेन पौल नवेकट अयत् सामाजिकीन 38 दिनकु निरोधायन किरीमट सौख्य अंश अद कटियुतु कला पूडल ओय दिमुल पतन हा लिदुलयन पोलिस बल प्रदेश वलिन कोविड वायरस आसादने उ नव रोगीन 6 दिनकु वार्ता वी ऐतिबव सौख्य अंश प्रकाश कला एसेम आगर पतन पोलिस वसमट आयात टोरिंटन वतुयायन एक आसादित पुद्गलिकु हा तलवकले पोलिस वसमट आयात कुमुट वतुयायन तवत आसादितिकु वार्ता वी तिबनवा
මවුන් සියලු දෙනා කොළඹ ප්‍රදේශයේ විවිධ රැකියාවන් වල නිරතව සිට බතුකරයට පැමිණි පුත් ක්ලින් බවයි සෞඛ්‍ය අංශ ප්‍රකාශ කළේ. මේ අතර අක්කරේපත්තුව පොලිස් බල ප්‍රදේශය අද පස්වරුවේ සිට දැඩි සෞඛ්‍ය ආරක්ෂිත කලාපයක් ලෙස නම් කිරීමට නැගිනීර පළාත් ආණ්ඩුකාර අනුරාධා යහම්පත් මහත්මිය කටයුතු කළ බව ආණ්ඩුකාර කාර්යාලය සඳහන් කළා. මේ අතර පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේදී පැවති මාධ්‍ය හමුවකදී මෙලෙස අදහස් පළ වුණා. ප්‍රතිදේහ ජනක පරීක්ෂාව නැත්නම් රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් මගින් පරීක්ෂා කිරීමේදී ඒ අපි හඳුනා ගන්නා රෝගීන් ප්‍රමාණය ක්‍රමානුකූලව අඩුවීමක් දක්වනවා. එයින් පැහැදිලි වෙන්නේ මේ රෝගය තදබල ආසාදිත පුද්ගලයන් ප්‍රමාණය සමාජයේ ඉන්න ප්‍රමාණය අඩු වීමක්. ඒ වගේම තමයි PCR පරීක්ෂණ කිරීමේදී ඔවුන්ගේ තියෙන වෛරස් ප්‍රමාණය. ඒකේ අඩු වීමක් අපි දකිනවා. ඒකේ පැහැදිලි වෙන්නේ මේ රෝගය සම්ප්‍රේෂණය වීම යම්කිසි විදිහකින් බාල වීමක් තියෙනවා කියලා අඩු වීමක්. ඒක නැත්තම් පාලිත තත්ත්වයකට පත් වෙමින් තියෙනවා කියන එක. බන්ධනාගාර ඇතුළට විශේෂයෙන්ම රිමාන්ඩ් බන්ධනාගාරව ඇතුළට සහ එළියට විටින් විගලයෙන් ඇතුළට යෑමත් අප ලබා එළියට පැමිණීමත් ඉතාමත්ම ගතිකව සිද්ධ වෙන දෙයක්. එවැනි අවස්ථාවක රෝගියෙක් ඇතුළු වීමේ ඉඩකඩක් තියෙනවා. මේක වැළැක්වීමට ගත හැකි සියලු පියවර අරගෙන තියෙනවා. ඒ වගේම නමුත් මං හිතනවා අර ඊයේ වගේ සිද්ධියක් එක්ක උඟ දෙනෙක් එකට කලවම් වුණාට පස්සේ මේ තත්ත්වය සංකීර්ණ වෙන්න පුළුවන්. නමුත් අපිට මේ තත්ත්වය පාලනය කරගන්න පුළුවන් වෙයි කියලා අපි. ශ්‍රී ලංකාවට ආසන්න මුහුදු ප්‍රදේශයේ යලිත් ප්‍රබල සුලි කුණාටුවක් වර්ධනය වෙමින් පවතිනවා. මෙම සුලි කුණාටුව දෙසැම්බර් මාස දෙවනදා සවස් භාගයේ වන විට මඩකලපුව සහ මුලතෙව් අතරින් නැගෙනහිර වෙරළට ඇතුළු විය හැකි බවයි කලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. මේ හේතුවෙන් ඉදිරි දින කිහිපය තුළ දිවයිනේ ප්‍රදේශ රසකට දැඩි සුළං සහ තද බැසි තත්ත්වයක් ඇති විය හැකි බවද එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පවසනවා. ශ්‍රී ලංකාව ආසන්න මුහුදු තීරයේ යලිත් සුලි කුණාටුවක් වර්ධනය වෙමින් පවතිනවා. ගිනිකොන දිග බෙංගාල බොක්ක මුහුදු ප්‍රදේශය ආශ්‍රිතව පැවති අඩු පීඩන තත්ත්වය අද දහවල් වන විට පීඩන අපපාතයක් බවට වර්ධනය වී ත්‍රිකුණාමලයට ගිනිකොන දෙසෙන් කිලෝමීටර් 680ක් දුරින් ස්ථානගත වී තිබුණු බවයි කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. මෙම පද්ධතිය ඉදිරි පැය 12 තුළදී ගැඹුරු පීඩන අවපාතයක් බවට පත්ව ඉන් අනතුරුව එළඹෙන පැය 12ක කාලය තුළ සුලි කුණාටුවක් දක්වා වර්ධනය වනු ඇති බවට අපේක්ෂා කරනවා. මෙම සුලි කුණාටුව බටහිරට නැඹුරුව වයඹ දෙසට ගමන් කර මඩකලපුව සහ මුලතිව් අතරින් ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළට බදාදා සවස් කාලයේදී ඇතුළු විය හැකි බවටයි මෙවන විට තොරතුරු වාර්තා වන්නේ. මෙම තත්ත්වයත් සමග නැගෙනහිර සහ උතුරු පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන අතර ත්‍රිකුණාමලයේ සහ මඩකලපුව දිස්ත්‍රික්ක ඇතැම් ස්ථානවල මිලිමීටර 100කට වැඩි තද වැසිද ඇතිවන අතර උතුරු මැද සහ ඌව පළාත්වල තැනින් තැන මිලිමීටර 100ට වඩා තද වැසි ඇතිවීමට ඉඩ තිබෙනවා. මෙම පද්ධතිය බලපෑම හේතුවෙන් දෙසැම්බර් මාස පළමුවනදා සිට දෙසැම්බර් 3 වනදා දක්වා කාලය තුල උතුර සහ නැගෙනහිර ගැඹුරු සහ නොගැඹුරු මුහුද ප්‍රදේශවල සුළඟේ වේගය ක්ෂණිකව 60 කිලෝමීටර 80 සිට 100 දක්වා ඉහළ යා හැකියි. එමෙන්ම කංකසන්තුරේ ත්‍රිකුණාමලයේ සහ මඩකලපුව හරහා පොතුවිල් දක්වා වන වෙරළ ආසන්න මුහුදු ප්‍රදේශවල මුහුදු රළ මීටර 2ක් 3ක් පමණ ඉහළ යාමේ හැකියාවක් පවතින අතර මේ හේතුවෙන් මුහුදු රළ ගොඩබිමට පැමිණීමේ හැකියාවක්ද පවතිනවා. සුලි කුණාටුවේ බලපෑම දෙසැම්බර් 1, 2 සහ 3 යන දින 3 තුල ඇතිවන අතර එහිදී විශේෂයෙන්ම උතුර උතුරු මැද සහ නැගෙනහිර පළාත්වලට දෙසැම්බර් මාස 2වනදා සහ 3වනදා පමණ වන විට පැයට කිලෝමීටර 80 සිට 100 දක්වා පමණ වන ඉතා තද ප්‍රහාරාත්මක සුළං ඇතිවිය හැකි. වයඹ සහ බස්නාහිර පළාත්වලට දෙසැම්බර් 2වනදා සහ 3වනදා පැයට කිලෝමීටර 60ත් 80ත් අතර වන ඉතා තද ප්‍රහාරාත්මක සුළං ඇතිවන අතර සෙසු පළාත්වල පැයට කිලෝමීටර 50 සිට 60 දක්වා තද සුළං ඇතිවිය හැකි බවයි කලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව අනතුරු හඟවන්නේ. එමෙන්ම උතුර උතුරු මැද නැගෙනහිර සහ වයඹ පළාත්වලට දෙසැම්බර් මාස 2වනදා සහ 3වනදා මිලිමීටර 100ත් 150ත් අතර තද වැසි ඇතිවිය හැකි බවද කලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ අනුව හෙට දින සිට කංකසන්තුරේ සිට ත්‍රිකුණාමලයේ සහ මඩකලපුව හරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල දීවර සහ නාවක කටයුතු වලින් වැලකී සිටින ලෙසටයි දීවරින්ට දැනුම් දී තිබෙන්නේ. එමෙන්ම මෙම ප්‍රදේශවල දීවර කටයුතු වල යෙදී සිටින පුද්ගලයන් දෙසැම්බර් මාස 1වනදා වන විට ගොඩබිම හෝ ආරක්ෂිත ස්ථානයක් වෙත පැමිණෙන ලෙසටද මෙවන විට දැනුම් දී තිබෙනවා. ඊයේ පසුරුවේ මහර බන්ධනාගාරයේ ඇති වූ කලාකාරී සිද්ධියෙන් රඳවියන් 8 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව 70කට අධික පිරිසක් තුවාල ලබා උතුරු කොළඹ ශික්ෂණ රෝහලට ඇතුළත් කර තිබෙනවා. මේ අතර රෝහල්ගත කළ රඳවියන් 40කට අධික පිරිසකට සිදු කළ ඇන්ටිජන් පරීක්ෂණ වලින් 26 දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බවයි උතුරු කොළඹ ශික්ෂණ රෝහල් අධ්‍යක්ෂ වෛද්‍ය ෂෙල්ටන් පෙරේරා මහතා ප්‍රකාශ කළේ.
සිද්ධියෙන් තුවාල ලැබූ සියලු රැඳවියන් මේ වන විට රෝහල් ගත කර ඇති අතර බන්ධනාගාර නිලධාරීන් දෙදෙනෙක්ද තුවාල ලැබූ පිරිස අතර වනවා. එම නිලධාරීන් දෙදෙනාගෙන් එක්කයිකුගේ තත්ත්වය බරපතල බවයි පොලිසිය සඳහන් කළේ. බන්ධනාගාර නිලධාරීන් නැතුළු ආරක්ෂක අංශ ඊයේ පස්වරුවේ සිට විශේෂ මෙහෙයුම් දියත් කර ඇති අතර බන්ධනාගාර රැඳවියන් විසින් ලේඛනාගාරය, භෝජනාගාරය, ගබඩාව ඇතුළු කාර්යාල සංකීර්ණයේ ගිනි තබමින් රාත්‍රිය පුරා කලහකාරී ලෙස හැසිර තිබෙනවා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා මෙලෙස අදහස් පළ කළා. අපේ විමර්ශන වලට වාර්තා වෙලා තියෙන ආකාරයට තම මේ රැඳවියන්ගේ ක්‍රියාදාමයට අමතරව එක උද්ගලයෙක්ගේ යම්කිසි නොසලකලිමත් අපරික්ෂාකාරී එවැගේම කළමනාකරණ සිද්ධාන්ත වලට පටහැනිව කටයුතු කරපු ක්‍රියාවලියක ප්‍රතිඵලයක් මේ ආකාරයට බලපාලා තියෙන බවට තමයි වාර්තා වෙන්නේ. බන්ධනාගාර ආරක්ෂා පනත යටතේ බන්ධනාගාර නිලධාරීන්ට තිබෙන බලය අනුව බලය පාවිච්චි කිරීමක් සිදු කළා. ඒ වගේම ඔවුන් කිසිය ආකාරයක පෙළඹවීමක් යම් පුද්ගලයෙකු කර ඇති බවට තොරතුරු ලැබිලා තියෙනවා. ඒ ගැන තමයි මේ විමර්ශනය පැවැත්වෙන්නේ. උදෑසන 6 දක්වා මේ ආකාරයට පැය 14 කාලයක් විවිධ සිදුවීම් වාර්තා වුණා. රැඳවියන් 8 දිනක් මියගොස් තිබෙනවා. ආමරිය නැත්නම් ආයුධ ගබඩාව කිසිම උපද්‍රවයකින් තොරව බේරා ගැනීමට හැකියාව ලැබී තිබෙනවා. ඒ අවස්ථාවේම මේ නිලධාරීන් ක්‍රියා කිරීම නිසා එම ආයුධ මෙම රැඳවියන් අතර පත් වෙලා නැහැ. 400ක් ගෙන් යුත් පොලිස් නදාරි කණ්ඩායමක් බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිගේ අධීක්ෂණය යටතේ මේ ස්ථාන විශේෂ කාර්ය බලකායත් පොලිසියෙත් බන්ධනාගාරයේ ආරක්ෂාව දාල් රෝහල්වල සම්පූර්ණයෙන්ම සරසලා තියෙනවා. දැනට බන්ධනාගාර නිලධාරීන් ගිනුත් පොලිස් නිලධාරීන් ගිනුත් වාර්තා වෙච්ච ආකාරයට මේ බහුතරයක් තුවාල වෙච්ච මියගිය අය රිමාන්ඩ් එකේ හිටපුවා. ඒ කියන්නේ අච්චු විඳමින් හිටපුවා නෙමේ, දඬුවම් විඳමින් හිටපුවා නෙමේ, අනිත් අය තමයි ඒ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. මේ අතර ඊයේ රාත්‍රියේ සිට අද අලුයම දක්වා ආරක්ෂක අංශ විශේෂ මෙහෙයුම් දියත් කරන අතරතුරදී බන්ධනාගාර රැඳවියන්ගේ ඥාති පිරිසක් මහර බන්ධනාගාරයේ ඉදිරිපිටට පැමිණ පොලිසිය ඇතුළු ආරක්ෂක අංශවලට සිය විරෝධතාවය පළ කරමින් ඉල්ලා සිටියේ සිය ඥාතීන් දැක බලා ගැනීම සඳහා අවකාශය සලසා දෙන ලෙසයි. Thank you.
ආරක්ෂක අමාත්‍යාංශය අද පස්වරුවේ විශේෂ මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ මෙම සිද්ධිය සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක් පවත්වන ලෙස ආරක්ෂක ලේකම්වරයා විසින් පොලිස්පතිවරයාට දැනුම් දී ඇති බවයි. මේ අතර මහර බන්ධනාගාරයේ තුල ඊයේ දින සිදු වූ කලහකාරී තත්ත්වය පිළිබඳ විමර්ශනය කර නිර්දේශය ඇතුළත් පූර්ණ වාර්තාවක් ඉදිරිපත් කිරීම සඳහා විශ්‍රාමික මහාධිකරණ විනිසුරු කුසලා සරෝජනී වීරවර්ධන මහත්මියගේ සභාපතිත්වයෙන් අධිකරණ අමාත්‍යවරයා විසින් පංච පුද්ගල කමිටුවක් පත් කර තිබෙනවා. මේ අතර අද පෙරවරුවේ උතුරු කොළඹ ශික්ෂණ රෝහල ඉදිරිපිටට පැමිණි රැඳවියන්ගේ ඥාතීන් පිරිසක් විරෝධතාවයක නිරත වුණා. ජීවිතක්ෂයට පත්වුවන්ගේ මෘත ශරීර සහ තුවාලකරුවන් දැක ගැනීම සඳහා අවකාශය සලසා දෙන ලෙසයි ඔවුන් ඉල්ලා සිටියේ. මහර බන්ධනාගාරය තුල ඇති වූ මෙම සිද්ධිය සම්බන්ධයෙන් සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුව අද කොළඹදී විශේෂ මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. බන්ධනාගාරය ඇතුලේදී කොරෝනා වේගයෙන් ව්‍යාප්ත වෙනකොට බැලඳවියන් අතර නොසන්සුන්තාවයක් ඇති වුණා. බන්ධනාගාරය තුලින් කැරල්ලක් ආවා කිව්වා, ආයුධ ගෙන ගත්තා කිව්වා, ආයුධ අරගෙන වෙඩි තියන්න හැදුවා කියලා බොරුවක් නිර්මාණය කළා. ඒ ඔක්කොම දැන් කුමන්ත්‍රණ කියලා දායි. නමුත් මේ කුමන්ත්‍රණ නෙමෙයි, අපි හැමෝගෙම මූලික අවශ්‍යතාව ඉටු වුණ නැත්නම් අපි හැමෝම නැගී සිටිනවා. අනිත් රැඳවියෝ සමග මේ කොරෝනා රෝගින් ව තියෙනකොට ඒ සම්බන්ධව කතා කරන්න මේ රැඳවියෝ නිලධාරින් ගාවට ගියා. ඒ ගිය අවස්ථාවේදී මොකද කරේ? රැඳවියන්ට පහර දුන්නා. ඒ පහර දුන්නම මේ රැඳවියෝ උන්ගේ විරෝධය දක්වන්න වහල මතන නැග්ගා. ඊට පස්සේ ඒකට උත්තරේ දුන්නේ වෙඩි උණ්ඩෙන්. ආණ්ඩුවේ මතයට විරුද්ධ වෙන අනෙක් මේ සමාජ ක්‍රියාකාරීන්ටත් ඉදිරියේදී වෙඩි උණ්ඩෙන්ද පිළිතුරු දෙන්න කියලා අපි අහනවා. බන්ධනාගාරවල ඇති වී තිබෙන බරපතල ප්‍රශ්නය සත්‍ය වශයෙන්ම මේ ප්‍රශ්නය පිළිබඳ අනාගත දැක්මක් ඇතිව අපි ජනමාධ්‍ය මගින් රජයේ බලධාරීන්ට දන්වා සිටියා. බන්ධනාගාරවල තත්ත්වය අතිශයින්ම කනගාටුදායකයි. රුපියල් 1000 2000 3000 දඩේ ගෙවා ගන්න බැරි මිනිස්සුත් අද බන්ධනාගාරගත වෙලා ඉන්නවා. මේක මහා අපරාධයක්. අනික් කාරණේ තමයි මේ රටේ අධිකරණයේ අපි කවුරුත් පිළිගන්නා බරපතල දුබලතාව නඩු කල් යෑම. මේ අර්බුදය විසඳන්න නම් ඉතාමත් ඉක්මනින් නීතිය ක්‍රියාත්මක කරන අංශ වහාම නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන. උසාවි කටයුතු ඉක්මනින්ම අවසන් කරන්න ඕන. එතකොට රිමාන්ඩ් බන්ධනාගාර රැඳවියන්ගේ නඩු ඉක්මනින් අවසන් කරන්න ඕන. මෙතර මහර බන්ධනාගාරයේ ඊ රාත්‍රියේ ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් විශේෂාර අමාත්‍ය සුදර්ශනී ප්‍රනන්දුපුල්ලේ මහත්මිය අද පාර්ලිමේන්තුවේදී කරුණු පැහැදිලි කළ අතර ඊඩී විපක්ෂයේ මන්ත්‍රීවරුන් අමාත්‍යවරියගේ ප්‍රකාශයට සිය විරෝධය පළ කළා. මහර බන්ධනාගාර පොලිසිය කැරලි මර්ධන ඒකකය විශේෂ කාර්ය බලකාය යොදවල දැන් වෙනකොට ඒ සියලුම කටයුතු මර්ධනය වෙලා තියෙනවා. අපි අනිවාර්යයෙන්ම මේ පිළිබඳ අගමුල හොයන්න ඕනේ. මේ අදිසි හස්තයක් තියෙන බව අපිට විශ්වාසයි. ලේකම්තුමියගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් දැම්ම වගේ අපි සූදාන ස්වාධීන කමිටුවක්දල අපිටත් අවශ්‍යයි. කවුද මේවට අනුබල දෙන්නේ කියන එක හොයා ගැනීම වැදගත් වෙනවා. අහස් පොලිසියටත් අපි මේ සඳහා පරීක්ෂණ අපි බාර දෙනවා. මෙතුමේ දන්නේ නැහැ බෝගම්මර හිරගෙදර අවුරුදු 4ක් වහලා තිබ්බා. හිරගෙදර වැසිකිලි පද්ධතිය කැඩිලා. ජල පද්ධතිය කැඩිලා. මේව 800ක් ගෙනලා දැම්මා විරකාරයෝ. ඒකෙන් 150කට විතර කොවිඩ් වැලිකඩ පවා යම් හදිසි අස්ත නිර්මාණයේ වෙලා රැඳවියන් ඝාතනය කරා. පස්සේ තමයි අපිට දැනගන්න ලැබුණේ මේ කාගේ උමනාවරද කියන කාරණේ. වෙඩි තැබීම් තිබිලා තියෙන විශේෂම දේශපාලන හිතයි තියෙන මේක මේ ඇති වී තිබෙන තදබදයක ප්‍රතිඵලයක් නෙවෙයි. බුද්ධ්‍යංශවලට තොරතුරු ලැබුණා මීට පෙර වැලිකඩ හිලගෙදර සමයන් කියලා හිටපු පසුගිය කාලේ මරා දමන ලද අපරාධකාරයාගේ ගෝලෙක් හිටියා චතුරංග කියලා. ඒ චතුරංග ඇතුළු කණ්ඩායමක් සරප් කියලා තියෙනවා යම් කිසි පෙත්තක්. ඒ පෙත්ත ගෙනල්ලා හිරකරුවන් දෙදෙනා බැගින් දීලා බැලුවා. ඒ පෙත්ත ගැහුවම ගරු කතානායකතුමනි කෙනෙකුගේ ලේ දකින්න ඕන. මේගොල්ලෝ මේ අත්හදා බැලීම කරලා මේගොල්ලෝ ලෑස්ති වුණා වැලිකඩ හිරගෙදර ඒ පෙත්ත පුළුවන් තරම් බෙදා හැරලා මිනීමරණ තත්ත්වයක් ඇති කරගන්න. මේක බුද්ධ්‍යංශ දැනගෙන මේ චතුරංග කියන හිරකාරයාව වෙනත් හිරගෙදරකට මාරු කළා. මේකට සම්බන්ධ ගෑවිච්ච කීප දෙනෙක්ව වෙනස් කළා. ඒ නිසා වැලිකඩ හිරගෙදර මේ තත්ත්වය ඇති කරගන්න බැරි වුණා. නමුත් අවාසනාවන්ත විදියට අද මහර හිරගෙදර ඒකේ බැකප් ප්ලෑන් එක සිද්ධ වෙලා තියෙනවා. මෙතන තියෙන්නේ සැලසුම් සහගතව හිරගෙදර මිනිමරණ තත්ත්වයක් ඇති කරලා ඔන්න ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම් කාලේ මෙහෙම වුණා ජනාධිපති කාලේ මෙහෙම වෙනවා කියලා ජාත්‍යන්තර අපවාදයක් ඇති කිරීම සඳහා ඕන කරන වාතාවරණය ඇති කිරීම විතරයි මේකේ ඇත්ත කතාව. මත්කුඩු ජාවාරම් පාරින් වෙනුවෙන් නෙවෙයි අපි මේ ප්‍රශ්නේ මතු කරේ.
මේ මහර සහ අනිකුත් බන්ධනාගාර තුල කොවිඩ් පොකුරු නිර්මාණය වෙලා තිබේ. ඉතින් ඇත්ත කතාව කොහොමද හොයාගන්නේ මේ ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් පරීක්ෂණ පැවැත්වුවා. මම කොයිම වෙලාවකවත් කිව්වේ නැහැ දේශපාලන හස්තයක් තියෙනවා කියලා. මම කිව්වා අදිසි හස්තයක් තියෙනවා කියලා. දැන් මේ අපේ විපක්ෂයේ මන්ත්‍රීවරු එක පටලවගෙන මේ දේශපාලනේ තොප්පියක් දාගෙන තියෙනවා. අදිසි හස්තයක් තියෙනව නැද්ද කියලා වෙනම පරීක්ෂා කරන එක ප්‍රශ්නයක් නෑ. හැබැයි ප්‍රශ්නේ පැන නැගිලා තියෙන්නේ ඊයේ දිනේ 183ක් මහර බන්ධනාගාරයෙන් හම්බුණා. කොවිඩ් වසංගතයේ වෛරසයේ හේතු කොටන මහර බන්ධනාගාරදී මිය ගියා. 82 82 කෙනෙක් මිය ගියා. නේද 82ක් පැල්ල පාර්ලිමේන්තුවෙන් දගල් නැයි 82 82 කෙනෙක් මිය ගියප කියලා hina වෙනවා. පව් මේ මිනිස්සුගෙන. මේ රැඳවුම් බන්ධනාගාරේ ඉන්න බොහෝ අය රිමාන්ඩ් සිර කරුවා. අධිකරණ කටයුතු එන හිටීම නිසා ඒගොල්ලෝ සිටිය යුතු කාලයටත් වඩා වැඩි කාලයක් බන්ධනාගාර ගත වී තිබෙනවා. Tamante වෛරසයේ වැළඳෙවිද කියන සැකය මතුවලා තිබෙනවා. වෙන හස්ත මොනවා තිබුණා? මෙතන සැබෑ ප්‍රශ්නයක් තිබෙනවා ඒ සිර කරුවන්ගේ නොසන්සුන්තාවේ මතුවෙන්න. ඒ නිසා ඒ ප්‍රශ්නෙටයි විසඳුම ඕන. එහෙම නැත්නම් සර්ලොක් කොම්පැනි වීරයන් කතා ගොතමින් රටේ සිදුවීමක් උනාට පස්සේ මේ පෙත්තක් ගැන කියලා වෙලා රජයට රඳවියෙක්ව මරන්න කොවිඩ් බෝකල් අවශ්‍ය නම් ඒක කරන්න පුළුවන් මේ යන විදියට කොහොමත් ඒකට වෙනම විවාදයක් ගන්නද මෙන්න අප වෙත දැන් ලැබුණු පුවතක් කොවිඩ් වෛරසය ආසාදනය වූ නව රෝගීන් 318 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 23980 දක්වා ඉහළ ගියා ශ්‍රී ලංකා ඉතිහාසයේ ප්‍රථම වරට කැබිනට් මණ්ඩල රැස්වීම වීඩියෝ තාක්ෂණයේ ඔස්සේ අද පැවැතුණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති කාර්යාලයේ සිට සහ අමාත්‍යවරුන් සිය කාර්යාලවල සිට මෙම කැබිනට් මණ්ඩල රැස්වීමට සහභාගී වුණා. කොවිඩ් වසංගතයේ පමණක් නොව කාර්යක්ෂමතාවයේ පහසුව කාලය සහ වියදම ඉදිරි කර ගැනීම සැලකිල්ලට ගනිමින් වීඩියෝ තාක්ෂණයේ ඔස්සේ මෙම කැබිනට් රැස්වීම සංවිධානය කර තිබුණා. 21 වන සියවසේදී නව තාක්ෂණයෙන් සන්නද්ධ සමාජයක් බිහි කිරීම සඳහා අධ්‍යාපන ශාස්ත්‍රයේ ආයෝජන ආර්ථිකංශ සහ බද්ධ කිරීමට රජය අපේක්ෂා කරන අතර එමකින් ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ නැංවීමට ඉවහල් වන පරිදි තාක්ෂණික නවීකරණ සංස්කෘතිය ගොඩනැගීම ජනාධිපතිවරයාගේ අභිප්‍රාය වනවා. රුපියල් මිලියන 2992ක මුදලක් වැය කර දිවිනැගුම සහනාධාරලාභීන්ට නිවාස ආධාර ලබා දීම තුලින් රජයේ මුදල් සාවද්‍ය ලෙස පරිහරණය කළේ යැයි චෝදනා එල්ල වී සිටි හිටපු ආර්ථික සංවර්ධන අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු විත්තිකරුවන් 4 දෙනා නිදුස් කොට නිදහස් කරන ලෙස කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. ඒ කොළඹ මහාධිකරණ බිනිසුරු ආර් ගුරුසිංහ මහතා විසින් මීට අදාළ නඩු තීන්දුව ප්‍රකාශයට පත් කරමින් මෙම නඩුවේ විත්තිකරුවන් ලෙස නම් කර සිටි ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහල් ජයතිලක දිවිනැගුම සංවර්ධන දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජෙනරාල් කීත්සිරි රණවක සහ එම දෙපාර්තමේන්තුවේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් බන්දුල තිලක සිරියාන මහතුරුන්ද මෙසේ නිදොස්කර නිදහස් කිරීමට නියෝග කර තිබෙනවා. මෙම නඩුවේ විත්තිකරුවන්ට එරෙහිව එල්ල කර තිබෙන චෝදනා නඩු විභාගයේදී සාධාරණ සැකයකින් තොරව ඔප්පු කිරීමට පැමිණිල්ල අසමත් වී තිබෙන බැවින් අපරාධ නඩු විධාන සංග්‍රහයේ 200 වන වගන්තිය යටතේ විත්ති වාචකයේ කැඳවීමකින් තොරව විත්තිකරුවන් නිදොස්කර නිදහස් කරන ලෙස බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු විත්තිකරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් ඉක්උද්දා ලිඛිත දේශන කොට කරමින් අධිකරණයෙන් ඉල්ලීමක් කර තිබුණා. ඒ අනුව තීන්දුව ප්‍රකාශයට පත් කරමින් කොළඹ වාණිජ්‍ය මහාධිකරණ විනිසුරු ආර් ගුරුසිංහ මහතා සඳහන් කර සිටියේ දිවි නැගුම ප්‍රජා බැංකුව වලට අයත් මුදලින් දිවි නැගුම සහනාධාර ලාභීන් 11,97,111කට නිවාස අලුත් වැඩියව සඳහා රුපියල් 2500 බැගින් මුදල් ආධාර ලබා දීම තුලින් රජයේ මුදල් සාවද්‍ය ලෙස පරිහරණය කළේ යයි මෙම නඩුවේ දෙවන විත්තිකරුවන දිවි නැගුම දෙපාර්තමේන්තුවේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් කිත්සිරි රණවක මහතාට එරෙහිව ප්‍රධාන වශයෙන් චෝදනා එල්ල වී තිබූ බවයි. එම ක්‍රියාවට ආධාර අනුබල දීම සම්බන්ධයෙන් බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු සිසු විත්තිකරුවන් 3 දෙනාට චෝදනා එල්ල වී තිබු බවද විනිසුරුවරයා පෙන්වා දුන්නා. එහෙත් මෙම නිවාස ආධාර ලබා දීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වී තිබෙන්නේ දිවි නැගුම කළමනාකරණ සභාව විසින් ගනු ලැබූ ඒකමතික තීරණයකට අනුව බව පෙන්වා දුන් විනිසුරුවරයා එම විත්තිකරුවන්ගේ අවශ්‍යතාවය මත පමණක් ක්‍රියාත්මක කරන ලද වැඩපිළිවෙලක් නොවන බව සාක්ෂි වලින් පෙනියන්නේ යයි ප්‍රකාශ කළා. සමස්ත වශයෙන් ඉදිරිපත් කර තිබෙන සියලු කරුණු සලකා බැලීමේදී මෙම නඩුවේ දෙවන විත්තිකාර කිත්සිරි රණවක මහතා වෙත එල්ල කර තිබෙන චෝදනා ඔප්පු වී නොමැති බැවින් ඔහු නිදස් කොට නිදහස් කරන බව විනිසුරුවරයා ප්‍රකාශ කළා. ඒ අනුව එම විත්තිකරුට ආධාර අනුබල දුන්නේ යයි හිටපු ආර්ථික සංවර්ධන ඇමති බැසිල් රාජපක්ෂ ඇතුළු සසු විත්තිකරුවන් 3 දෙනාට එල්ල කර තිබෙන චෝදනාද සාධාරණ සැකයකින් තොරව ඔප්පු වී නොමැති බවයි විනිසුරුවරයා අවධාරණය කළේ. මේ අනුව බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු විත්තිකරුවන් 3 දෙනා නිදොස් කොට නිදහස් කරන බවයි විනිසුරුවරයා සිය තීන්දුව ප්‍රකාශයට පත් කරමින් සඳහන් කළේ.
මේ අතර තවත් නඩු දෙකක් සඳහා හිටපු ආර්ථික සංවර්ධන අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා වෙත විදේශ ගමන් වළක්වමින් පනවා තිබූ තහනම් නියෝග දෙකක් ඉවත් කරන ලෙසට කොළඹ මහාධිකරණයේ නියෝග කළා. නොකරපු වැරද්දකට චෝදනා ඉදිරිපත් වුණාම මං අනුගමනය කරේ කිපෙන්නෙත් නැතුව සැලෙන්නෙත් නැතුව බිය වෙන්නෙත් නැතුව කටයුතු කරා. ඒක මට ප්‍රතිඵල ලැබුණා. ඒ වගේ සීනියවත් එකපතුමාගේ ඉදිරි දේශපාලන ගමන මොන වගේ එකක් වෙයිද? ඒක ඉදින් කියන්න බෑ. මේ තීන්දුව හන්ද ඒක වෙනස් නෑ. මන්ත්‍රීවරුන්ගෙන් ඉල්ලීමක් තියෙනවා ඔබතුමාට නැමෙට පාර්ලිමේන්තුවේ වෙන්න කියලා. ඒ කියන්නේ තුමාලට ස්තුතිවන්ත වෙනවා. ඒක උඩ නෙවෙයි මගේ තීන්දුව ගන්න. පාතාලය බත්තුබුදුර ඇතුළු සියලු දූෂිත ක්‍රියාවන් මෙරටින් තුරන් කිරීමට කටයුතු කරන බව අමාත්‍ය රිය අද්මිරාල් ආචාර්ය සරත් වීරසේකර මහතා පවසනවා. මහජන ආරක්ෂක අමාත්‍යංශයේ අභිනව අමාත්‍යවරයා ලෙස සියදුවේ රාජකාරී ආරම්භමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. මට ලබා දුන්න වගකීම ඉතාම හොඳින් ඉෂ්ට කළා. ඒ කෘතවේදීත්වය මම ක්‍රියාවෙනුත් පෙන්වනවා කියන එක මේ අවස්ථාවේදී මා කිය සිටිනවා. බියෙන් සැකෙන් තොරව ජීවත් වෙනවා නම් ඒ වගේ රටක පාතාලය තියෙන්න බෑ. ඒ වගේ රටක කප්පන් ඉල්ලන නැත්තම් කප්පන් දෙන තත්ත්වයක් තියෙන්න බෑ. ඒ වගේ රටක කුඩු මද්‍රව්‍ය තියෙන්න බෑ. මේ කිසිවක් තියෙන්න බෑ. ඒ නිසා අද මම පොරොන්දු වෙනවා ඒක මම කෙසේ හෝ නවත්වන බව. අද ඉඳන් කිසි කෙනෙක් කප්පන් ඉල්ලනවා නම් ඒක දෙන්න එපා. ඒ ඉල්ලන කෙනාගේ විස්තර අපිට දෙන්න. ඊට පස්සේ අපි මේ සම්බන්ධයෙන් කටයුතු කරන්නම්. කිසි දෙයකට බය වෙන්න එපා. පාතාලය ගැනත් මම කියන්න ඕනේ මම ඔවුන්ට මේ අවස්ථාවේදී ප්‍රථම සහ අවසාන වශයෙන් කියන්නේ පුළුවන් නම් දාමරිකකම් අතහැරලා අවිබාර දෙන්න. ඊට පස්සේ රජයක් හැටියට අපි ඒ ගැන සලකා බලන්න පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් අපි අනිවාර්යයෙන්ම මේ පාතාලය නැති කරලා දානවා. පොලිසියෙත් ඉන්නවා අපකීර්තිමත් නිලධාරී 90%ක් ඉන්නවා නම් 10%ක් පමණ ඉන්නවා. පොලිස් සේවය අපකීර්තිමත් කරන ඒ වගේම දූෂිත ජනතාවට හිරිහැර කරන පාතාලයට කුඩු ව්‍යාපාරයට සම්බන්ධතා ඇති වෙන තියෙන නිලධාරිනුත් ඉන්නවා. ඒ ඇත් සුද්ධ කිරීම මගේ වාක්‍යෙම. ඊයේ පසුරුවේ මහරබන්දනාගාරයේ ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් රජයේ විශේෂ පරීක්ෂණයක් සිදු කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී තිසත්තනායක මහතා පවසනවා. විපක්ෂ නායක කාර්යාලයේ අද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව පැවසුවා. ඊයේ රාත්‍රියේ මහර බන්දනාගාරයේ ඉතාමත් නරක විදිහට ප්‍රචණ්ඩත්වය ඉස්මතු වෙලා තිබෙනවා. වාර්තා වෙලා තියෙන අන්දමට බන්දනාගාරයේ 8 දෙනෙක් ජීවිතක්ෂයට පත් වෙලා තිබෙනවා. ඒත් එක්කම 20 ගණනක් තුවාල ලැබලා තිබෙනවා. මේකෙන් කියන්න බෑ මරණ සංඛ්‍යාව 8යි හෝ සීමා සහිතයි කියලා. ඊට වැඩි වෙන්න පුළුවන්. නමුත් නරක තත්ත්වය ඒක නෙමෙයි. මේ බන්දනාගාරවල නොසන්සුන්කාවේ ඇතුණු පළවෙනි අවස්ථාව නෙමෙයි. මේක වැලිකඩ පටන් ගත්තා, බෝගම්බර පටන් ගත්තා. ඒත් එක්කම දැන් මහර බන්දනාගාරයටත් ගිහිල්ලා තිබෙනවා. මේ උද්ඝෝෂණ ඇති වෙන්න මූලිකම හේතුව තමයි COVID-19 වසංගතයේ සම්බන්ධයෙන් හිරකරුවන් අතර තියෙන නොසන්සුන්තාවය. මේවා ගැන පාලකීන් කිසිදු ආකාරයක මැදිහත් වීමක් සිදු වෙන්නේ නැහැ. ඔවුන්ගේ ජීවිත තාප්ප 4ක් තුල අවදානමට ලක් වෙලා තිබෙනවා. සිරකරුවන්ට යම් ආකාරයක මානුෂික පදනමකින් සහනයක් දෙන්න බලධාරීන් ක්‍රියා නොකිරීම නිසා තමයි මේ බන්ධනාගාරයේ ඇතුලේ මේ නොසන්සුන්කාරී තත්ත්වය ඇති වෙලා තිබෙන්නේ. තුවක්කුවෙන් බලහත්කාරයෙන් මේවා යටපත් කරන්න බෑ. මේ පිළිබඳව වහාම රජය පරීක්ෂණයක් පැවැත්විය යුතුයි. 20 වෙනි සංශෝධනය හරහා ස්වාධීන අධිකරණ කොමිසම අවලංගු වෙලා ජනාධිපතිතුමාට හිතවත් කණ්ඩායම කමිටුව පාර්ලිමේන්තුවේ දාගෙන අද මහ අධිකරණයට ඇපෑල අධිකරණයට සහ ශ්‍රේෂ්ඨ අධිකරණයට විනිසුරන් පත් කිරීමේ කාර්යභාරය විධායකය ලබාගෙන තියෙනවා. නිසා අපිට කියන්න වෙන්නේ ශිරකරුවෝද මිනිස්සුයෝය විනිසුරුවෝද මිනිස්සුයෝය. ඉතින් මේ තත්ත්වයක් අධිකරණ පද්ධතිය තුළට ඇතුල් කළේ 20 වෙනි සංශෝධනයේ හරහා ඒ මහා ඛේදවාචකයේ ප්‍රතිඵල තමයි මේ වෙනකොට භුක්ති විඳින්නේ. මේ අමුතුම සතියක් ආව මේ රටේ. ඒක දැන් අන්න අවසන් වුණා. බැසිල් රාජපක්ෂ මහත්තයා දිවි නැගුම නිදොස් කොට නිදහස් වෙලා. පටන් ගත්තේ සිල් රෙදි වලින්. අපස සාමාන්‍ය පෙළ විභාගයේ පවත්වනවාද නැද්ද යන තීරණය පිළිබඳව දින දෙකක් තුළ ප්‍රකාශ කරන බව අධ්‍යාපන මාධ්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගය සඳහා අපේ රටේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් 621,000ක් පෙනී සිටිනවා. ඒ විභාගයට දිනත් නියම කරලා තිබෙනවා. දැනට පාසල් වලින් 50%ක විතර 11 වෙනි ශ්‍රේණියේ පන්ති පැවැත්වෙන්නේ නැහැ. ඒ නිසා දින දෙකක් තුල තීරණයක් ගැනීමට රජය බලාපොරොත්තු වෙනවා. කියන්නේ දැනට වහලා තියෙන පාසල් විවෘත කිරීම අසීරු නම් පවතින සෞඛ්‍ය තත්ත්වය තුළ අපිට අකමැත්තෙන් උනත් සිදුවනවා නම් සාමාන්‍ය පෙළ විභාගයේ කල් දැමීමට අලුත් දිනේ තීරණය කිරීමේදී අපේ විභාග අපේක්ෂකයන්ට අවම වශයෙන් සති 6ක කාලයක් දෙනවා විභාගයට සූදානම් වීම සඳහා.
එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන් අපි ඇලි හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.